ලොක්කොම කූඩැල්ලකට බොහොම ලේසියෙන් හදාගන්න පුළුවන්. මෙහෙමනේ වගේ යන්නේ. ඒ තමයි ලීච් සොක්ස්. මේක හරහා කූඩැල්ලෙකුට යන්න බෑ. කැලේ ගිහිල්ලා බර්ඩ් වොචින් ටිප්ස් ටිකක්. සිංහරාජේ හරි වෙන කොහේ හරි කැලේක හරි යනකොට කූඩැල්ලන්ගෙන් සෑහෙන ප්‍රශ්නයක් වෙලා ඇතිනේ ඔයාලටත් නේ. පිට නම් එහෙම සෑහෙන වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි හිතුවා අද වීඩියෝ එකෙන් කූඩැල්ලන්ගෙන් බේරෙන්න තියෙන එක එක ක්‍රම අතරින් අපේ අත්දැකීම හැටියට හොඳම ක්‍රමය කියලා පෙනිච්ච එක ගැන කතා කරන්න. ඒ තමයි ලීච් සොක්ස්. අපි විශේෂයෙන්ම ලීච් සොක්ස් ගෙදර හදාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ලීච් සොක්ස් පාවිච්චි කරනකොට සලකන්න ඕනි ටිප්ස් ටිකක් දෙන්නත් බලාපොරොත්තු වෙනවා. මතකද ඉස්සර සිංහරාජේ ඔයා පුංචි කාලේ අම්මිට මතකද නේද ඒක සරයක් අපි. මතකයි කියන්නේ ඒක නම් කියලා වැඩක් නෑ පිට දෙනියේ. අපි හැමෝම හිටපු ට්‍රේල් එකේ ඉඳලා අපි පොඩ්ඩක් ඔෆ් ට්‍රේල් ගියා. මෙයා පොඩි එදා තමයි මං හිතන්නේ දැකපු ලොක්කොම කූඩැල්ලකට අපි දැක්කනේ. අපිට මේ සුපු කකුල බිම තියන්නේ කොහොමද කියලා හිතාගන්නක කූඩැල්ලෝ ඉන්නවා මෙහෙම මෙහෙම. ඔය ගොනේ යනවත්නේ අර බිම ඉඳන් මෙහෙම ඉස්සරහා. මෙහෙම එල්ලෙන්න බලාගෙන ඒගොල්ලෝ ඉන්නවා. මට නම් හම්බෙලා තියෙනවා මේ අලගල්ලේ මං කියන එක සරයක්. නවතින්න බෑ කූඩල්ලන්ව අයින් කරන්නේ. නවතින ටිකට එක එක අයින් කරද්දි තව 5 දෙනෙක් විතර නෑ කරලා. එහෙනම් කූඩැල්ලොත් එක්කම ගියා. කූඩල්ලොත් එක්කම ගියා. ඊට පස්සේ ගලව ඉන්න වෙලා නෑ. අඩිය බිම තිබ්බහම නිකන් අර කාටුන් එක වගේ නිකන් අර ලේ පැල්ලක් හිටිනවා නේ. ලේ වලින් අඩි පාරම හිටන තන්නේ කර නිකන් අර ස්කෝපිඩු එකක්. ඒක තව නියම එකක් තියෙනවා. දැන් මේ රිසර්ච් වලින් හොයාගෙන තියෙනවා කූඩැල්ලෝ මේ වයසෙන් අඩු කාලේ පැටව් කාලේ ඒගොල්ලෝ මේ කාව හරි අල්ලගන්න පාවිච්චි කරන ටෙක්නික් එක නෙමෙයි. ඒ කියන්නේ මොන හරි සෙන්සර්ස් පාවිච්චි කරනවනේ. ඒක නෙමෙයි වැඩිහිටි කූඩැල්ලෝ පාවිච්චි කරන්න කියන්නේ. එහෙම රේන් ෆොරස් වගේ ඒවට ගියාම ඉතින් කූඩැල්ලෝ නැති අවස්ථා හරි අඩුයි. එතකොට මේ අමිල තාත්තලා මිස්සර හයික්ස් එද්දි මොනවද කරේ ලීචස්ලට? ආතිනම් සිංහරාජ යනකොට ඉස්සර පොට්ට කලිසමක් ඇදගෙන රබර් සෙරප්පු දෙක දාගෙන තමයි යන්නේ. ඒක ඇත්තටම කරන්නේ මේ කූඩැල්ලෝ සාමාන්‍යයෙන් ඔය ඇඟිලි කරු වගේ අර ඒගොල්ලෝ හෙමින්නේ ලේ බොන්නේ. ඒක නිසා හැංගිලා ඉඳන් හෙමින් ලේ බොන්න පුළුවන් තැනකට තමයි යන්න බලන්නේ. ඉතින් අර එහෙම යන එක ටක් ගාලා දකින්නවා ටක් ගාලා අයින් කරගන්න පුළුවන් හින්දා තමයි කොට කලිසම් ඇඳගෙන ගියේ. ඒ වුණාට ඉතින් ඒක එච්චරම සාර්ථක නෑ. කුරුල්ල බලන්න හරිය මේ ගියාම කූඩැල්ලෝ මතක නෑනේ. එක තැනක් කූඩැල්ලෙක් කාලා කූඩැල්ල අයින් කළා කියන්නකෝ. දැන් එතන ලේ පොඩ්ඩක් ඇවිල්ලා එහෙම වෙනවනේ. එතෙන්ට කූඩැල්ල පිරෙනවා ඊළඟට. ඒක තමයි කොට කලිසම ඇඳලා සෙරෙප්පු දෙක දාගෙන යන එක ක්‍රමයක් තමයි මේ කූඩැල්ලන්ගෙන් බේරෙන්න. හැබැයි ඉතින් කැලේ ඇතුලේ ගිහිල්ලා දේවල් බලන්න ගියාම මේ ඕක මතක නැති වෙනවා බලන්න. කූඩැල්ලෝ නගිනවද කියලා. දැනෙන්නෙත් නෑ සමහර වෙලාවට. ඉතින් ඒකින්ද එතකොට කූඩැල්ලෝ කනවා. මුගක්ම ඔය කොමන්ම වැඩේ කවුරුත් වගේ කරන එකක් තමයි සබන් ගන්න එක. පස්සන්නේ සබන් ගන්න. ඔය කියන්නේ එතකොට එයාට ඇටච් වෙන්න බැරි කමක්. ඒක වැඩි වෙලා තියෙන්නේ නෑනේ එච්චර. දැන් විශේෂයෙන්ම දැන් රේන් ෆොරස්ට් එකක් වගේ එකද අපි යන පාර අයිනේ තියෙන ගස් ඔක්කොම තෙතයි. ඒව ගෑවෙනවා. එහෙම වෙලා ඊළඟට දුල පාරවල් වල යන්න තියෙනවා. ඉතින් ඔක්කොම සබන් ටික හේදිලා යනවා. පස්සේ කාලේ කට්ටිය මේ සිද්ධාලේප ගන්න පටන් ගත්තා. සිද්ධාලේප තමයි හුඟක් වෙලාවට නැත්තම් වෙන මොකක් හරි වගේ සරබාම් එකක්. එහෙම ගාගෙන කැලේ ඇතුළට ගියාම කීප දෙනෙක් ටක් ගාලා කැලේ ඇතුලේ එයා එක සන්තානි කරම මේ සිද්ධාලේප සුවඳෙන් පිරෙනවා. එතකොට ඉතින් අර කැලේ එක්ස්පීරියන්ස් එක හරියට කැලේ අර කැලේ සුවඳ කියන එක දැන් ඒ සුවඳට හරි ආසයිනේ. ඒක සත්තුන්ටත් ඇති. ඉතින් ඒගොල්ලන්ගේ මොනවද කමියුනිකේෂන් කරන්නේ සුවඳෙන්නේ. මම හැබැයි පස්සේ කාලයක් මම යාළුවෙක් හයික් කරද්දි කරා මේ දීර්ඝලසමක් ඇඳගෙන ඒක නිකන් සාමාන්‍ය සොක් එකක් ඇතුළට ඔබාගෙන ඒකට නිකන් පොඩ්ඩක් මම හිතුවේ ඒගොල්ලන්ට ආගන්න බැරි වෙයි කියලා. ඒත් ඉතින් ඒගොල්ලෝ ගියා මේ සොක් එකේ සාමාන්‍ය සොක් එකේ ප්‍රශ්නේ තියෙන්නේ දැන් නෝමල් සොක් එකක තියෙන්නේ වියලනේ. එහෙම ඇද්දාම අතරින් පේනවනේ. එතකොට මේ නූල් අතරින් යන්න පුළුවන්. යාළුවාට ලේසියෙන් රින් ගන්න පුළුවන්. ලීච් සොක් එක එහෙම නෙමෙයිනේ. ඒකට පාවිච්චි කරන මැටීරියල් එක අර නෝමල් සොක් එක වගේ දුහුල් ගතිය තියෙන මැටීරියල් එකක් නෙමෙයිනේ. අතරේ ගැප්ස් නැහැනේ නූල් අතරේ. ඒකින්ද ලීච් කෙනෙකුට රින් ගන්න බෑ. ඉතින් ඒකයි අර මේ ඔක්කොම ටික සැලකුවාම
ඉත්සක් එක ඉතින් දිගටම තියෙනවා. දිගටම තියෙනවා. ලීඩ් සොක් එකක් කියන්නේ මෙන්න මේ වගේ මේ බොහොම දල හැඩයක් තියෙන කකුලේ හැඩේ තියෙන ආවරණයක්. කකුලට දාන ආවරණයක්. ඒක මේ සාමාන්‍ය සොක් එකට උඩින් අඳින්න තියෙන්නේ. එතකොට ඇත්තටම වෙන්නේ කූඩැල්ලයි අපේ හැමයි අතරේ බැරියර් එකක් හදනවා මේකෙන්. ඒතර සාමාන්‍ය සොක් එක මැටීරියල් එක වගේ නෙමෙයි. මේක හරහා කූඩැල්ලෙකුට යන්න බෑ. ඒ නිසා කූඩැල්ලෙක් මේකට නැග්ගත් තනහිස දක්වා එයා එනකල් අපිට වෙලාව තියෙනවා එයාව දැකලා අයින් කරගන්න. ලීඩ් සොක්ස් කඩෙන් ගන්න පුළුවන්ද කියන එකට දැන් ඇත්තටම ඔය කැම්පින් ගිය විකුණන සමහර තැන්වලින් ලීඩ් සොක්ස් ගන්න පුළුවන්. ඔන්ලයින් උත් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ ඇලෑවලට ඇතුල් වෙන තැන්වල තියෙන ගම්වල සමහර තැන්වල එහෙම විකුණන්න තියෙනවා. දැන් උදාහරණයක් විදිහට සිංහරාජයට ඇතුල් වෙන රත්නපුර පැත්තෙන් යනකොට හම්බ වෙන කුඩව ගමේ ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඉතින් ගෙදරදී මේක බොහොම ලේසියෙන් හදාගන්න පුළුවන්. දැන් ලීඩ් සොක් එකට මෙෂර්මන්ට්ස් එකක් ඕන වෙනවානේ. පළවෙනියෙන්ම ගන්නවා කකුලේ දන හිස ළඟ ඉඳලා පල්ලෙහාට තියෙන උස. ඊළඟට කකුලේ ඒ කොටසේ මහතම තැන වටය. ඊළඟට කකුලේ පතුලේ දිග මාපට ඇඟිල්ලේ ඉඳලා විලුඹ ළඟට යනකම් පතුලේ දිග. ඊළඟට පතුලේ මහතම තැන වටය. දැන් මේ කරන්නේ මොකද්ද? දැන් මේක කපාගෙන මේක ඇඳ ගන්න ඕනේ මේ රෙද් කෑල්ලට. දැන් ඒ ගත්ත මෙෂර්මන්ට්ස් එක පාවිච්චි කරලා මෙන්න මේ වගේ බ්ලොක් එකක් කපා ගන්න පුළුවන්. අර දණහිස පතුලේ ඉඳලා දණහිස දක්වා උස මෙතෙන්ට ගන්නවා. පතුලේ දිග මේ ටික. ඊට පස්සේ දණහිස හරියට එනකන් තියෙන කොටසේ මහතම තැන අපි වට ප්‍රමාණය ගත්තානේ. ඒක දෙකෙන් බෙදලා ඒකට හැබැයි තව අඟල් එකමාරක් දෙකක් විතර එකතු කරලා තමයි මේ පළල හදාගෙන තියෙන්නේ. එතකොට මේකට මේ පර්ෆෙක්ට් හැඩයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ නිකන් සාමාන්‍ය අර මේස් එකක හැඩයක් ටිකක් ලොකුවට කපාගෙන තියෙන්නේ. මොකද මේස් එක දාලා කකුල ඇතුළට දාන්න සහ පෑන්ට් එක මේක ඇතුළට දාන්න ඉඩ අවශ්‍ය නිසා ඒ විදිහට බොහොම රෆ් විදිහේ බ්ලොක් එකක් කපාගෙන තියෙන්නේ. ලීඩ් සොක් එකක් මහන්න ඕනම රෙද්දක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක රෙද්දේ වර්ගය, රෙද්දේ පාට තමන්ගේ කැමැත්ත අනුව තෝරගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ දේවල් ගැන ටිකක් හිතනවා නම් වැඩිය හොඳයි. එකක් තමයි රෙද්දේ දුහුල් ගතිය අඩු වෙනවා නම් හොඳයි. මොකද අඩු වෙන්න ඕනේ අර නූල් ළඟින් ළඟින් වේවිලා තියෙන්න ඕනේ. ශක්තිමත් රෙද්දක් වෙන්න ඕනේ. ඊළඟට රෙද්දේට අර වතුර උරා ගන්න ගතිය අඩු නම් වැඩිය හොඳයි. ඉක්මනින් වේලෙන රෙද්දක් නම්. එහෙම නැත්නම් අර වතුර උරා ගන්නේ නැති කුඩ රෙදි වගේ රෙද්දක් එහෙම එකක් හොයා ගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඒත් එක්කම ලා පාට රෙද්දක් වුණොත් අපිට කුඩැල්ලේ උඩට නගිනවා නම් ඒක දිගේ ටක් ගාලා පේනවා. ඒ වගේම ගොඩක් ලා පාටක් වුණොත් අර සොක් එක කිලුට වෙච්ච බවත් කිලුට වුණොත් ඒ බවත් හොඳට පේනවා. ඒක නිසා අපිට හිතලා පාටක් තෝරගන්න වෙනවා හොඳ පාටක්. ඊළඟට රෙද්දේ පැටර්න්ස් අඩු නම් වැඩිය හොඳයි. පැටර්න්ස් තියෙන රෙද්දක් නම් මෙන්න මේ වගේ බොහොම සරල පැටර්න්ස් තිබුණාට කමක් නැහැ. අද මම මහන්න යන්නේ මෙන්න මේ රෙද්දෙන්. මේක අඟල් 60ක් පළල රෙද්දක්. එතකොට අද මම ගත්තු මෙෂර්මන්ට්ස් වලට අනුව මේ රෙද්දෙන් යාර භාගයකින් මට මේ සොක්ස් දෙකම මහ ගන්න පුළුවන්. ඊළඟට මේ රෙද්ද ඔයගලන්ට පේනවා දිලිසෙන රෙද්දක්. ඉතින් ඒ නිසා මම කරන්න යන්නේ මේ දිලිසෙන පැත්ත සොක් එකේ කන පිට පැත්තට එන විදිහට තියලා තමයි සොක් එක මහ ගන්න යන්නේ. ඔය දැන් පේන්නේ අපි හදාගෙන මහගෙන ඉවර වෙච්ච ලීඩ් සොක් එක. ඔක තමයි අවසාන පෙනුම මහල ඉවර වෙලා. විලුඹ මේ හරියට ආවම මේ උස දණහිසට පහලින් ගැට ගන්න පුළුවන් තරමට තියෙන්න ඕනේ. ඒ කියන්නේ හරියටම දණහිස ඉවර වෙන තැනින් වගේ. මේස් එක දාගත්තු කකුලට ඒක දානවා. ඒකම ඇඳගෙන ඉන්න පෑන්ට් එක එකට යට කරනවා. මේ කෝඩ් එක මේකෙන් තමයි ගැටේ ගහන්නේ. මේක ඉතින් අර කොටන් වගේ කෝඩ් එකක් නම් හොඳයි. එතකොට අර ගැටේ ලිස්සන්නේ නැහැ.
දන හිස නැවෙන තැන ඒ හරියටම නැවෙන තැන ඒ යටින් හොඳට තදට තමන්ට පහසු ගානට ගැට ගහ ගන්නවා. ඊට වැඩිය පහලට ආවොත් කෙන්ඩ මැද හරියට වගේ එහෙම ආවොත් මේක ප්‍රශ්නයක් වෙනවා. ඒ ප්‍රශ්නය මොකක්ද කියන එක විස්තර කරලා තියෙනවා. ඊට පස්සේ සපත්තුව දාගන්නවා. අන්තිමට ඔහොම තමයි පේන්නේ. දැම්මට පස්සේ කූඩැල්ලගෙන් අපි ආරක්ෂා වෙලා. ලීච් සොක්ස් වලින් හොඳම ප්‍රතිඵල හම්බ වෙන්නේ නැත්තම් හොඳටම සාර්ථක වෙන්නේ දිග කලිසමක් ඇඳලා ඒක ලීච් සොක් එකට යට කරලා ග්ලව්ස් එක හරි ටී-ෂර්ට් එක හරි යට කරලා එහෙම ඇඳහම දැන් මේ විදිහට දාගෙන ඉන්නකොට දැන් යට සපත්තුවයි ලීච් සොක් එකයි තියෙනවා. කූඩැල්ලට එතනින් ඇතුළට යන්න තැනක් නැහැ. ඊළඟට දණහිස ළඟට ආවහම පෑන්ට් එක යට කරලා තියෙනවා ලීච් සොක් එකට. කූඩැල්ල උඩට ආවත් සොක් එක දිගේ එයාට ඇතුළට ඇඟට යන්න තැනක් නැහැ. ඉන ළඟට ආවහම ටී-ෂර්ට් එක හරි ෂර්ට් එක හරි පෑන්ට් එකට යට කරලා තියෙන්නේ. එතකොට කූඩැල්ලට එතනිනුත් ඇඟට යන්න පුළුවන් කමක් නැහැ. ලීච් සොක් එකේ ගැටේ තියෙන්න ඕනි දණහිසට පහලින්. ඒ කියන්නේ දණහිසට පහලින් කියන්නේ දණහිසේ යට මාජින් එකේ වගේ. දණහිස ළඟම නිකන් හීන් වෙච්ච තැන. අන්න ඒ හරියෙන් තියෙන්න ඕනි ගැටේ. එහෙම තිබුණොත් තමයි අර ඇවිදිනකොට මේක බුරුල් වෙලා පහලට යන්නේ නැතුව රැඳිලා තියෙන්නේ. දැන් තික ලීච් සොක් එකක් දාන් හිටියත් ලීච් කෑන්ට කකුලට නගින්න පුළුවන්. නිකන් හමෝඩට ගියේ නැති වුණත් ලේ බොන්න ගත්තේ නැති වුණත් සොක් එක දිගේ හරි කලිසම දිගේ හරි උන්ට යන්න පුළුවන්. එහෙම ගියම් අයින් කරගන්න ලේසිම විදිය තමයි නැගො ලගතින් ලීච් කෙනෙක් සමනේ යන්නේ නිකන් මෙහෙම නිකන් පණුවෙක් වගේ නිකන් මෙහෙමනේ වගේ යන්නේ. එහෙම යද්දි ඌ මෙතන ඉදිද්දි තමයි ඔගේ ග්‍රිප් එක නිකන් අඩුවෙන්ම තියෙන්නේ. ඒ වගේ මෙතන ඉන්න වෙලාවේ ටක් ගාලා මේ ගිල්ල පොඩ්ඩක් ෆ්ලික් කරාන ඌ විසිරලා යනවා. ඒක තමයි ලේසිම ලීච් කෙනෙක් වගේ අල්ලගත්තට පස්සේ අදිනට වඩා සෑහෙන ලේසි එහෙම කරලා දාන්නේ. දැන් කොට කලිසම් ස්කර්ට්ස් ඇඳලා උනත් ලීච් සොක්ස් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒක එච්චරම සාර්ථක නෑ. මොකද දණහිස දක්වා ආවට පස්සේ ඊළඟට කුඩලට පුළුවන් ඔයාව හපන්න. දවසේ අන්තිමට ලීච් සොක්ස් ටික බලන්න හොඳට මේ ඉරිලා හැම තියනවාද කියලා පාවිච්චි කරාට පස්සේ මොකද ඊළඟ දවසේ දානකොට ඉරිලා තිබුණොත් ඒ තැන් වලින් කුඩලට ඇතුළට යන්න පුළුවන්කම තියෙන හින්දා. එක දවසකට වඩා විශේෂයෙන්ම වාර ගණනක් කැලේ ඇවිදින ට්‍රිප් එකකදී ලීච් සොක්ස් පේස් දෙකක්වත් ගෙනියනවා නම් ගොඩක් හොඳයි. ඔයත් කැලේ ඇවිදින්න යන කෙනෙක් නම් ඔයාටත් මේ ලීච් සොක්ස් ගොඩක් වැදගත් වෙයි. ලේසියෙන්ම ගෙදරදිම හදාගන්න පුළුවන්. කැලේ ගිහිල්ලා බර්ඩ් වොචින් වගේ එක තැන ඉඳගෙන කරන ඇක්ටිවිටීස් ගොඩක් කරන කෙනෙක් නම් ගොඩක් වැදගත් වෙයි මේ ලීච් සොක්ස්. ඇත්තටම ඔයා බර්ඩ් වොචින් වලට කැමති කෙනෙක් නම් මේ උඩ ලින්ක් එක ක්ලික් කළොත් බර්ඩ් වොචින් ගැන අපේ වීඩියෝස් ටික බලන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාට මොනවා හරි ලැබුණා නම් ලයික් එකක් දාන්න. නැත්නම් ඔයා දන්න වෙනත් ක්‍රම මොනවා හරි තියෙනවා නම් කූඩැල්ලන් අවොයිඩ් කරගන්න කමෙන්ට් කරන්න. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරලා notifications උත් on කරගන්න. Thank you වීඩියෝ එක බැලුවට.